Let's start. ආරම්භ කරමු අදත් සුපුරුදු ලෙස ස්පෙලිං පාඩම. ඕනෑම වචනයකට සරලව අකුරු ගලපන ඉංග්‍රීසි වචනවලට අකුරු ගලපන ආකාරය කියා දෙන සරල පාඩමයි මේ අපි ආරම්භ කරන්නේ. ඉතින් මේ channel එක subscribe කරලා නැති අය subscribe කරන්න. bell icon එක ඔබලා තියන්න අලුත් පාඩමක් නාපු ගමන් ඔබට දැනගන්න පුළුවන් වෙන විදිහට. ඉතින් අද අපි සාකච්ඡා කරන්න සූදානම් ඔබ සමග මුලින්ම අක්ෂර දෙකක් එක ළඟ යෙදෙන අවස්ථා මොනවද කියන එක ඉංග්‍රීසි භාෂාවේ අක්ෂර වින්‍යාසයේ ගලපනකොට. එවැනි අවස්ථා රාශියක් තියෙනවා ස්වර අකුරු දෙකක් එක ළඟ එන අවස්ථාවන්. සමහර තැන්වල ඇදීමක් එනකොට ඩබල් ඊ එනවා. ඒ වගේම සමහර තැන්වල ඇදීමක් එනකොට ඊ අකුරයි ඒ අකුරයි එනවා. සමහර තැන්වල ඇදීමක් එනකොට ඊ අකුරයි එනවා. සමහර තැන්වල ඇදීමක් එනකොට ඊ අකුරයි අයි අකුරයි එනවා. දැන් විශේෂයෙන් ඊ කියන ඇදීම අපිට ප්‍රධාන ආකාර කිහිපයකට දකින්න පුළුවන්කම තියෙනවා. ඩබල් ඊ වලින් ඊ කියලා ඇදෙනවා. ඒ වගේම ඊ අකුරයි ඒ අකුරයි ඇවිල්ලා ඊ කියලා ඇදීමක් සිදු වෙනවා. ඉතින් මේ විවිධ ආකාරයට ටිකක් ඇදීමක් සිදු වෙන අවස්ථා අපි පොඩ්ඩක් අද සාකච්ඡාවේදී වැඩිපුර සලකා බලමු. මම මුලින්ම ඔබේ අවධානයට ලක් කරන්නම් ඩබල් ඊ යෙදෙන අවස්ථාවන්, ඊළඟට ඊ යෙදෙන අවස්ථාවන්, ඊළඟට අයි ඊ යෙදෙන අවස්ථාවනුත් බලමු. දැන් සාමාන්‍යයෙන් ඊ අකුර විතරක් ආවොත් මොකක්ද දෙන શબ્දය? ඊ අකුර විතරක් ආවොත් ඒ යන්නේ શબ્දය ලැබෙනවා. නැත්නම් ඊ යන්නේ શબ્දය ලැබෙනවා. නමුත් ඩබල් ඊ ආවොත් ඊ කියලා දෙනවා. දැන් අපි පීල් කියන වචනේ ලියනකොට PEEL පීල් ලෙලි ගහනවට ක්‍රියාපදය. දැන් ලෙලි ගහන්න පිහිය ඉල්ලන්න කියලා කියන්න බලන්න කියාගෙන යන්න. ලෙලි ගහන්න පිහිය ඕනේ නේ. ලෙලි ගහන්න පිහිල්ලන්න ලෙලි ගහන්න පිහිල්ලන්න ලෙලි ගහන්න පිහිල්ලන්න ලෙලි ගහන්න පිහිල්ලන්න. අන්න අන්තිමට ලෙලි ගහන්න පිහිය ඉල්ලන්න කියන එක ඇහෙන්නේ වෙන වචනයක් නේ. පීල් කියලා ඇහෙනවා. පීල් කියන්නේ ලෙලි ගහනවට ක්‍රියාපදේ. ඔන්න මතක තියාගන්න පුළුවන් ක්‍රම. ලෙලි ගහන්න පිහිල්ලන්න ලෙලි ගහන්න පිහිල්ලන්න ලෙලි ගහන්න පිහිල්ලන්න ලෙලි ගහන්න පිහිල්ලන්න ලෙලි ගහන්න පිහිල්ලන්න. පීල් කියන්නේ ලෙලි ගහනවට ක්‍රියාපදේ. ඉතින් එතන P කියලා ඇදෙනකොට PEEL කියලායි එන්නේ. ඒ වගේම දැනෙනවට එදෙන ක්‍රියාපදයේ feel. FEEL. එතන fee කියලා ඇදෙන්නේ FEE. හොඳයි, පන්ති ගාස්තුවට මොකක්ද ඉංග්‍රීසියෙන් කියන්නේ? පන්ති ගාස්තුවට ඉංග්‍රීසියෙන් කියන්නේ class fee කියන. සමහර class fees කියලාත් කියනවා. නමුත් FEE fee කියන වචනේ තමයි මෙහි මූලික සහ සාර්ථකම වචනය. class fee. I paid the class fee. class fee එක ගෙවුවා කියලායි ඔබ කියන්න ඕනේ. කොහොමද කියන්නේ මම ගෙවුවා class fee එක කියලා? අපි කියමු බලන්න සම්පූර්ණ වැකියකින් මම ගෙවුවා පන්ති ගාස්තුව. අලුත් දේවල් ඉගෙන ගන්න, අලුත් විදිහට ඉගෙන ගන්න. I paid. pay කියන ක්‍රියාපදයේ අතීත කාලයේ paid. මම ගෙවුවා. I paid the class fee. ඇයි the දාන්නේ? the දාන්නේ නාම පදයකට මුලින්. දන්නා දෙයක් නම් the දානවා කියලා අපි කියනවා. මොකද්ද මේ දන්නා දේ? පන්ති ගාස්තුව කියන්නේ ඔබ හැම මාසෙම ගෙවන ඔබ හොඳින් දන්න දෙයක්. එතකොට හොඳින්ම දන්නා දෙයක් නම් නාම පදයක් නම් the දානවා. නාම පදයක් නම් පමණයි හොඳේ. දන්න ක්‍රියාපද වලට මුලින් the දාන්න එපා. යනවට go ක්‍රියාපදයට මුලින් the දාන්නේ නැහැ. පන්ති ගාස්තුව class fee. එතකොට බලන්න fee කියන වචනේ FEE. I paid the class fee. මුත්‍රා කරනවා, චූ කරනවා කියන ක්‍රියාපදයේ PEE. ඔන්න ඔතනදී තමයි ප්‍රශ්නේ පටන් ගන්නෙ. දැන් PEE කිව්වත් චූ කරනවා. I want to pee. I want to pee කියන්නේ මට චූ කරන්න ඕනේ. දැන් මේක චූ කරනවට ක්‍රියාපදේ. නමුත් අපි කව්පී වගේ තැනක ඒ වචනය ගන්නෙ COWPEA කියලා. එතන P වෙන්නේ PEA. එහෙනම් අපිට පේනවා E අකුරයි A අකුරයි ඇවිල්ලත් E කියන ඇදීම බහුලව සිදු වෙනවා. මොකද කව්පී වෙන වෙනම ලියුවොත් එහෙම මෙන්න මේ විදිහට ඒක ගව මුත්‍රා වෙනවා. COW කව් PEEP. මොකද PEEP මුත්‍රා වලටත් පාවිච්චි කරනවා, මුත්‍රා කරනවටත් කියනවා.
ඇඟේ ගව මුත්‍රා කවුපි. දැන් අපිට පේනවා ඩබල් E එන E එකයි EA එන E එකයි වෙන් කරගන්න එක හරි වැදගත් ඉංග්‍රීසි භාෂාවේ. ඉතින් කොහොමද මේක කරන්නේ? රටාවන් හඳුන ගන්න අපේ මිනිස් මනස හරි දක්ෂයි. ඉතින් මේ වගේ පාඩම් වලට ඔබ දිනපතා අඩුම ගානේ දවස් 15ක් එක දිගට එන්න. ඔබට ගොඩාක් ඉංග්‍රීසි වචන තනියම ලියන්න ඉගෙන ගන්න පුළුවන්. දැන් E කියලා ඇදෙන අවස්ථා රාශියක් තියෙනවා. එවැනි ජනප්‍රියම වචනයක් තමයි කනවට එදෙන ක්‍රියාපදයේ eat. E අකුරයි A අකුරයි තමයි E වෙන්නේ. අල්ට යන්නේ T අකුරෙන් eat කනවා. ගහනවට ක්‍රියාපදේ beat. එතකොට එතන B කියලා ඇදෙන්නේ BEA. අන්තිමට T අකුර beat. beat කියන ක්‍රියාපදයේ අතීතයේ එන්නේ beat කියලාමයි. ගහනවා beat, ගැහුවා beat. දැන් අපි කිව්වොත් ශ්‍රී ලංකාව පාකිස්තානයේ පරාජය කළා කියලා. පරාජය කරනකොටත් beat කියනවා. දැන් beat වල අතීතයේ beat කියලාමයි එන්නේ කියන එක මතකයිද? එතකොට ශ්‍රී ලංකාව ගැහුවා පාකිස්තානයට. ඒ කියන්නේ පරාජය කළා පාකිස්තානේ. පරාජය කරනවා beat, පරාජය කළා කියන්නත් beat. ශ්‍රී ලංකා beat පාකිස්තාන. ඉතින් ඔකේදී අපි කියනවා විකට්ස් කීයකින්ද කියලා. by 3 wickets යන ආදි වශයෙන් by කියන්නේ මගින් කියන අදහස දෙන පදේ. by 3 wickets කියලා කිව්වොත් විකට් 3කින් කියලා අදහස එනවා. ශ්‍රී ලංකා beat Pakistan by 3 wickets. ශ්‍රී ලංකාව පරාජය කළා පාකිස්තානයේ විකට් 3කින් by 3 wickets. පරාජය කරනවා ක්‍රියාපදයේ beat, පරාජය කළා කියන්නේ අතීතයේ එන්නේ beat කියලාමයි. දැන් ඔබට පේනවා E අකුරයි A අකුරයි ආවමත් E කියලා ඇදීමක් සිදු වෙනවා. read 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 කියවනවා. read කියන ක්‍රියාපදයේ අතීතයේ එන්නේ ඒ විදිහටමයි ස්පෙලිං, නමුත් උච්චාරණය වෙනස් වෙනවා. උච්චාරණය red. නමුත් එතන red ලියන්නේ RED නෙවෙයි, අර අකුරු ටිකමයි. මේ පළවෙනි එක read වර්තමානයේ කියවනවා, අතීතයේ red. මම කියවුවා ගම් පෙරළිය. I read ගම් පෙරළිය. දැන් ඔය නමක් එහෙම ලියනකොට මුල අකුර දාන්න ඕනේ කැපිටල්. දැන් ගම් පෙරළියේ G අකුර කැපිටල්. මොන විදිහේ නමක් ලිව්වත්, පුද්ගලයෙක්ගේ නමක්, ගමක නමක්, වාක්‍යයේ කොතනක ලිව්වත් මුල අකුර කැපිටල්. I read ගම් පෙරළිය. ගම් පෙරළිය පෙම් පෙරළිය තමයිනේ. ඉතින් read වල අතීතයේ red, නමුත් ඒක ලියවෙන්නේ READ කියලාමයි. ඉතින් ක්‍රියාපද වල අතීත කාල ටික ටික මතක තියාගන්න. දැන් මම මේ පාඩම් වලදී වාට අතීත කාලත් මතක් කර උගන්වන්නේ. beat වල අතීතයේ beatමයි. My brother beat me. අයියා මට ගැහුවා. අඬාගෙන යනවා අම්මා ගාවට. My brother beat me. මල්ලි මට ගැහුවා. මල්ලි හරි අයියා හරි දෙන්නට my brother කියලා කියනවා. එතකොට younger brother, elder brother කියලා තියෙනවා භාවිතේ. බාල මල්ලි නම් younger brother, වැඩිමහල් සහෝදරයා elder brother. ඉතින් නමුත් සාමාන්‍ය ඉංග්‍රීසි කතා කරනකොට brother කියන්නේ අයියා මල්ලි දෙන්නටම පොදු වචනේ. නිතරම ඔය younger brother, elder brother කියලාම කියන්නේ නැහැ අපි. මල්ලි මෙහෙන්න කියලා ඉංග්‍රීසි වල කතා කිරීමක් නැහැ නේ. මල්ලි කියලා ඉංග්‍රීසි වල නමනේ කතා කරන්නේ. Edward come here. අපේ කියන්නේ නැහැ නේ. ගෙවල් වල ඔය ඉංග්‍රීසි කතා කරන ගෙවල් වල නම කියලා තමයි කතා කරන්නේ. ඉංග්‍රීසි පවුල් වල. ඉංග්‍රීසි පවුල් කියලා මං කිව්වේ. ඉංග්‍රීසි කියන්නේ එංගලන්තයේ උපන් කියන එක. ඉංග්‍රීසි කියන්නේ කාතකින් භාෂාව. එංගලන්තයේ ඉපදුණු කියන තේරුම දෙන විශේෂණ පදයක් ඉංග්‍රීසි. කවුරු හරි කිව්වොත් I am English කියලා ඒක තේරුම මම එංගලන්තයේ උපන් කෙනෙක්. I am English. ඔහු එංගලන්තයේ උපන් කෙනෙක්. He is English. ඒතර ඇමරිකාවේ ඉපදුණු අය ඉංග්‍රීසි නෙවෙයිද නෑ. ඇමරිකාවේ ඉපදුණු අය American. American නෙවෙයි, නෙවෙයි, American. He is American. Australia ඉපදුණු අය Australian. He is Australian. නැත්නම් he is an Australian. an Australian කියන්නේ ඕස්ට්‍රේලියානු ජාතිකයෙක්. හරි. දැන් අපි E යන්න එන ක්‍රම දෙකක් දැක්කා. එකක් double E, අනිත් එක EA. දැන් believe කියන වචනේ E කියලා ඇදීමක් එනවා. එතන B යන්න BE, B යන්න BE කියලා ලියනවා. lee කියලා ඇදෙනකොට LIE. ඔන්න IE කියලා E කියන එක ඇදෙනවා. believe. අල්වා යන්න VE. මේ අගට එන අල්වා යන්න, අගට එන අල්ලා යන්න, අගට එන අල්වා යන්න. මොන හරි හල් අකුරක් අගට එනවා නම් E අකුරක් සමග සම්බන්ධ වෙනවා. එතන believe කියන වචනේ අග අල්වා යන්න අපි ලිව්වේ VE කියලා. believe විශ්වාස කරනවා. I can't believe it. මට ඒක විශ්වාස කරන්න බෑ. I can't believe it. I can't believe it. මට ඒක විශ්වාස කරන්න බෑ. I can't believe it. එතන ඔබට පේනවා believe වල ලියන්න LIE. එහෙමනම් IE කියලා E යන්නක් තියෙනවා.
හොඳයි මේ IE කියන E යන්නට අමතරව EI කියලා E යන්නක් තියෙනවද? ඔව් තියෙනවා. මොකක්ද ඒකේ වෙනස? C අකුරක් ආවොත් C අකුරට පස්සේ E කියලා ඇදෙනවා නම් ඒ කියන්නේ C කියලා ඇදෙනවා නම් අන්න එතන CIE නෙවෙයි එන්නේ CEI. උදාහරණයක් කියන්නස. Well, I'll tell you an example. I'll give you an example. ලැබෙනවා කියන අදහස දෙන receive කියන ක්‍රියාපදේ. receive කියනකොට RE රියන්න. E කියලා ලියන්නේ CEI. ඔන්න C අකුර ආපු නිසා IE නෙවෙයි EI වෙනවා. receive අල්වා යන්න VE. අගට එන හල් අකුර E අකුරක් සමග සම්බන්ධ වෙනවා. එතකොට C අකුරත් එක්ක ඇදෙනවා නම් C කියලා එතන ලියන්නේ CIE නෙවෙයි CEI. මේ වගේ පොඩි වෙනස්කම් ඉංග්‍රීසි භාෂාවේ තියෙනවා. රටාවන් හැටියට ඒවා අපිට හඳුනා ගන්න පුළුවන්කම තියෙනවා. දැන් අපි සාමාන්‍ය රිලීෆ් කියලා වචනයක් භාවිතා කරනවා. රිලීෆ් කියනවා සහනයට, රිලීෆ් කියනවා සාමාන්‍යයෙන් සේවා මුරවලදී කෙනෙක් වෙනුවට තව කෙනෙක් රිලීෆ් එකට දානවා කියලා අපි කියන්නේ යාට පොඩ්ඩක් විවේකයක් ගන්න ඕනොත් කෙනෙක්ව රිලීෆ් එකට දානවා කියලා කියනවා. සහනයටත් රිලීෆ් කියනවා. දැන් රිලීෆ් වගේ වචනයක් ලියනකොට දැන් ලී කියලා ඇදීමක් එනවනේ. එතකොට RE තමයි රියන්න වෙන්නේ. ලී කියලා ඇදෙනකොට LIE ඊළඟට F අකුර. රිලීෆ්. සාමාන්‍යයෙන් I අකුරයි E අකුරයි එනකොට ඒකේ අනුපිළිවෙලක් තියෙනවා. I අකුර ඇවිල්ලා තමයි E අකුර එන්නේ. රිලී කියලා කියනකොට. I අකුර ඇවිල්ලා E අකුර එන්නේ. රිලීෆ්. පැහැදිලි නේද? I අකුර ඇවිල්ලායි E අකුර එන්නේ කියන එක පැහැදිලි නේද? ඒ වගේ වචන අලුත් වචනයක් හම්බුනහම තුන් පාරක් ලියන්න ඕනේ. දැන් විශ්වාසය කියලා කියන්නේ අපි නාමපදයේ භාවිතා කරන්නේ මොකක්ද? දැන් විශ්වාස කරනවට believe කියලා කියනවා. විශ්වාස කරනවට believe කියලා කියනවා. විශ්වාසය කියනකොට නාමපදයේ දෙන්නේ belief කියලා. විශ්වාසය belief කොහොමද belief කියන වචනේ ලියන්නේ? E තමයි බියන්න වෙන්නේ. ඊළඟට D කියනකොට LIE. ඒ අපි කියවනේ E කියන IE එනවා කියලා. ඊළඟට F අකුර එනවා. දැන් මේ තියෙන්නේ believe කියන වචනේ නාමපදයේ. belief කියන එක. belief කියන්නේ විශ්වාසය. ආගමික විශ්වාසයක් ගැන කතා කරනකොට අපි belief කියලා යොදන්නත් පුළුවන්. නැත්නම් faith කියලා කියනවා. ඇදහිීම. FAITH. ඇදහිල්ල කියන්නේ faith. ඒක අග අයකුර යන්න විදිහට ශබ්ද වෙනවා faith. FAITH. ඒ අල්ත යන්න TH කියලා ශබ්ද වෙනවා. FAITH. faith. එතන අල්ත යන්න TH කියලා ශබ්ද වෙනවා. ඒ කොහොමද දැන් අපි අද සාකච්ඡාවේදී E අකුර ලියන ක්‍රම කිහිපයක් දැක්කා. ඩබල් E වලින් ලියන්න එනවා. ඒ වගේම EA කියලා ලියන්න එනවා. IE කියලා ලියන්න එනවා. ඒ වගේම EI කියලා ලියන්න එනවා. දැන් මම ඔබට කිව්වොත් මේ E4 එන වචන හතරක් ලියන්න කියලා ඔබට පුළුවන්ද ලියන්න? ඩබල් E එන වචනයක් ලියන්න පුළුවන්ද? EA එන වචනයක් කියන්න බලන්න. IE එන වචනයක් කියන්න බලන්න. EI එන වචනයක් කියන්න බලන්න. එන කොහොමද අපි කියන්නේ මට ලියුමක් ලැබුණා කියලා. I received a letter. I received a letter කියලා කියන්නේ මට ලිපියක් ලැබුණා. I received a letter. ලැබෙනවට ක්‍රියාපදයේ receive D අකුර එකතු වුණාම received බවට පත් වෙනවා. මට ලිපියක් ලැබුණා. I received a letter. ඒ D අකුරක් දාන්න ඕනේ අතීත කාලේට. ඉතින් හංගවන්න D අකුර දාන්න. I received a letter yesterday. මට ඊයේ ලිපියක් ලැබුණා. ඉතින් මේ වගේ පුංචි ස්පෙලිං පාඩමක් අපි හැමදාම දවල් 12:45ට ඔබට සජීවීව ගෙනෙනවා. මේ channel එක subscribe කරලා නැතේ අනිවාර්යෙන් subscribe කරන්න.
පහලින් බෙල් අයිකන් එකක් තියෙනවා. ඒකත් ඔබලා තියන්න. ඒකට අලුත් පාඩමක් යනකොට ඔබට අනිවාර්යෙන් දැනගන්න පුළුවන්. සවස් 6ට අපේ ධනාත්මක චින්තන දේශනය තියෙනවා. සවස් 6:45ට ඉංග්‍රීසි ගීත පුහුණු කරන වැඩසටහනකුත් අපි මෙහෙවනවා. ඉතින් මේ සීල වැඩසටහන් වලට අපිත් එක්ක ඒකාත්මික වෙන්න YouTube හරහා. Wish you all the best. අපේ ගුරු පුහුණු පාඨමාලාවක් ළඟදීම ආරම්භ වෙනවා. ඔබට පුළුවන් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන අංක වලට කතා කරලා ඒ අපේ මොන්ටිසෝරි ඩිප්ලෝමා පාඨමාලාව ඉංග්‍රීසි ගුරු පුහුණු පාඨමාලාව සහ ප්‍රාථමික ශ්‍රේණි වලට ඉංග්‍රීසි ගන්වන ගුරුවරුන් පුහුණු කරන මාස 6ක පාඨමාලාවක් තොරතුරු දැන ගැනීමට ඔබට පුළුවන් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන අංක වලට කතා කරලා නැත්නම්